අම්මේ. සිනහ වෙන්නෝ කතා වෙන් බෑ මනින්නට මිනිසා. සිතේ ඇති දේ කවුද දන්නේ කියන්නට මුමුණා කියලා මොහොතින් බෙක් සින්දුවක් කියලා දෙනවත් දන්නවද? දන්නවා. ඒත් මේ දරුවා හරිම හොඳ පාටයි. බලමුකෝ නේ. ඇත්තට මේ ළමයා අම්මා කියනවා වගේම හරිම හොඳ පාටයි නේද? අනන්ත අක්කා කියනවා වගේම එයා අනන්ත අක්කගේ යාළුවෙක් විතරක්ම වුණොත් අනේ ජඩියයි. ඇයි? ඇයි නියමයි කියන්නේ? නියමයි කියන්නේද? නියමයි කියන්නේ එහෙම වුණොත් එයා ඔයාගේ අනාගත බෑනා වෙනවා. යන්න යන්න කාමරේට.